කෙනෙක් කියනවා නම් මේ පිළිබඳ ගවේෂණය කරන්න ඔයා බලන්න කැමති කෙනෙක් කියනවා නම් මේ එක වතාවක් විතරයි තව ගොඩක් දේවල් තියෙනවා කැමති කෙනෙක් කියනවා නම් ලබා ගන්න පුළුවන් ඔබට තීසිස් එකක් ඇතුළේ මේ පරීක්ෂණ වාර්තා සකස් කරපු එකක් නෙමෙයි මේක මේ මට වෙන්නේ මාධ්‍යවේදී සහෝදරවරුත් මට තේරෙනවා දැන් මේක ගන්න වැලි වෙන එකෙන් කොච්චර මේකට තියෙන බලපෑම කොහමද කියලා මේ තේරෙනවා කමන්නේ You watching the Life Traveler channel අද මොකද වෙන්නේ අද බලමු වෙනදේ මාධ්‍ය සාකච්ඡාවේ කියමු शुभ उदासनाक्यवासियों दिनाट आयुभवान एक्सत् प्रजातंत्रवादी हांड पक्षे कोलम दिशिके तरंगवादीन मम प्रसन्न अधिकारी मम मीट पेर माध्यसाकाच्यावाक् तियला याम किसी करुण प्रमाण्याक् हेलिदराव करा उबट मतकैति एवगेम तमाई ए सैम हेलिदराव वक्मकरे तोरतुरु दत्त पदनाम करगेन एवगेम अदत् मे माध्यसाकाच्याव तीयन हेतु तवत् समान तोरतु प्रमाण वबटी दिरीपत्कसंदा मत्सग संबंधवेनवा पोलिसिपिल आयतने ज्येष्ठ उपदेशक शरद पेरेरा महात्म्या एवगेम पोलिसिपिल आयतने अध्यक्षक एवगेम नीतिज्ञ गयान पेरेरा महात्म्या वबट कियान कैमती बहुगीय दवास्वल एक्सत् प्रजातंत्रवादी हांड पक्षे माध्य प्रकाशक रवि कुमुदेश महात्या कियनवा यालगे पक्षेट उदवकरण सुभास्करन अलीराजा महात्या अनेकुद्देशपालन पक्षोल्टात मुदल दुन्ना कियला एकेम पहदिली यदा मम कियपु कारणे विशेषेन ओहु कियनवा एक्सत् प्रजातंत्रवादी हांड पक्षे आयोजक सुभास्करन अलीराजा बहुगीय काले देशपालन पक्ष कीपेकटम मुदल दुन्ना कियला एक ओप्पुना ईए मुहान पेर्रा महत्या तपेल पेट्टियन तरंगवादीन ओहुगेल्ला पेमिनिल्लक करनवा ओहुगे पक्षे नायक अट कोटि पहलवक सुभास्करन नलिराजा महत्या लबा दुन्न ए पिलिमद वहाम विमर्शनया परीक्षणया करन्न कियला ए अणु अपिट तियन प्रश्ने तमयि सुभास्करन नलिराजा महत्या ओहुगे पक्षेट अमतरव तव पक्ष कीपयकट कोच्चर प्रमाणयकट मुदल दीला तियनवद पलवेनी प्रश्नय एहेमनम् मे मुदल गत्त पक्ष कौद मुदल कोच्चरक गत्तद मेन्न मेक एम पक्षे माध्य प्रकाशक रवि कुमुदेश महत्या रटट हेलिदरव करन्न ओन अपे रटे मेच्चर कालयक मेहेम देशपालन पक्ष मुदल वलिन गणुदेनु करेन देशपालन पक्ष मिलदी गत्तेन देशपालन नायको मिलट अरगेन तिबुन अद्दकीमक तिबुने नहे एहेनम् मे पिलिबंदव वहाम रवि कुमुदेश महत्यागेन රහස් පොලිසිය සහ මැතිවරණ කොමිසම හොව කැඳවලා මේ මුදල් දුන්නේ කාටද කොච්චර දුන්නද කියලා පරීක්ෂණ කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඒ වගේම තමයි කම්කරු පක්ෂයෙන් වන්නි දිස්ත්‍රික්කයට තරඟ කරන කාදර් මස්තාන් මහත්තයාගෙන් මම අහන්න කැමතියි. ඔබත් මේ පක්ෂයෙන් අලිරාජගෙන් සල්ලි ගත්තද කොච්චරක් සල්ලි ගත්තද ඔබගේ කැම්පේන් එක කරන්නේ ඔහුගේ මුදල් වලින්ද කියලා. ඒ වගේම තමයි पक्षेट संबंध अलीराजा ओहु किसीम संबंध्यक् न्याया किए नो अभी संबंध्या तीन वकी रंजन रामनायक महत्या किए किसीम संबंध्यक् न्याया किए रवि कुमुदेश महत्या किए किसीम संबंध्यक् न्याया किए हे भाई अभी संबंध उप्पुकरण कहुमद अभी संबंध उप्पुकरण मे पक्षे महालेखम कौद जयशीलन महत्या जयशीलन महत्या कौद किल होला बलनकोट अभी तेरे नवा ओहु लाइका मोबाइल आयतने अध्यक्षक एवगेम लाइका ज्ञानम पदनमे अध्यक्षक
ඒවගේම තමයි සිංගප්පූරු බ්ලූ සමිට් කියන කැපිටල් මැනේජ්මන්ට් එකේ අධ්‍යක්ෂකවරයෙක්. එතකොට මේ සියලු ආයතන කාගේද? ඒ සියලු ආයතන සම්බන්ධ වෙන්නේ පෙටිකෝ කමර්ෂියෝ ඉන්ටර්නැෂනල් කියන ආයතන යටතේ. ඒ ආයතනයේ තියෙන්නේ අලිරාජා සුභාස්කරන් යටතේ. මේ තියෙන්නේ ඒ ඔහු නියෝජිතත්වය දරන ආයතන ටික. මේ තියෙනවා ලයිකා ඥානම් ෆවුන්ඩේෂන් එක. මේ ලයිකා ඥානම් ෆවුන්ඩේෂන් එකේ ඔහු අධ්‍යක්ෂකවරයෙක් විදිහට ඉන්නවා. ඊළඟ කාරණය ඔහු ඉන්නවා බෙල් හෝල්ඩින්ග්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ. ඒකෙත් ඔහු අධ්‍යක්ෂකවරයෙක් විදිහට ඉන්නවා. මේ තියෙන්නේ අධ්‍යක්ෂවරුන්ගේ නම් ටික. මේකේ තියෙනවා. ඒකේ ඔහු ඉන්නවා මේ තියෙනවා ෂෙයාස් තියන අයගේ නම් ටික. ඒකේ තියෙනවා ගෝවින්දසාමි ජයසීලන්. මේ ඔහුට තියෙන කොටස්. එතකොට කවුරු හරි කෙනෙක් කියනවා නම් ඔහු මේ පක්ෂයේ මහලේකම් ඔහුට කිසිම සම්බන්ධයක් නැහැ කියලා මෙන්න තොරතුරු සහිතව තියෙනවා. මම කියනවා එහෙම නැහැ කියන කෙනා තොරතුරු සහිතව මේක ඔප්පු කරන්න. අනිත් කාරණය තමයි මේ ජයසීලන් කියන පුද්ගලයා අපි දන්නවා EAP මාධ්‍ය ජාලය ගත්ත ස්වර්ණ වාහිනිය ඇතුළු ආයතන කීපයක්. ඇයි ඔහුගේ නමින් මේක ගත්තේ? අපි දන්නවා අපේ රටේ මාධ්‍ය තොරතුරු අනුව මාධ්‍ය නියාමනයන් අනුව නීති රීති අනුව 100%ක් මාධ්‍ය ආයතන මාධ්‍ය නාලිකා විදේශිකයෙකුට ගන්න බෑ. එහෙනම් ඒ අලිරාජට ගන්න බැරි මාධ්‍ය ජාලා ටික ලංකාවේ ඉන්න ජයශීලන් දාලා EAP ආයතනය ගත්තා. ඒ විතරක් නෙමෙයි එහෙම අරගෙන ඔහු නැවතුනේ නැහැ. ඔහු මාධ්‍ය ආයතන කම්පැනි 7ක් ඔහු සතු කරගත්තා. මේ තියන්නේ වල තොරතුරු. කවුරු හරි කියනවා නම් මේ අභියෝගයට ලක් කරනවා නම් මම අභියෝග කරනවා මේ තොරතුරු සත්‍යයි නිවැරදි කියලා ඔප්පු කරන්න. මේ තියෙනවා VIS Broadcasting Private Limited කාගේද? MGMR Network Private Limited කාගේද? EAP Broadcasting Company Limited කාගේද? Asia Infotech Service Private Limited, Sinet Holding Private Limited, Sky Media Network Private Limited, Belt Holding Private Limited. මේක තමයි ලංකාවේ තියෙන ප්‍රධානම මාධ්‍ය ආයතන ටික. මේ මාධ්‍ය ආයතන සියල්ල හිමිකරුවා වෙන්නේ සුභාස්කරන් අලිරාජා. ඔහු තමයි අපේ රටේ මේ වෙනකොට මාධ්‍ය මෙහෙවන පුද්ගලයා බවට පත් වෙලා තියෙන්නේ. මේකෙන් අපිට තේරෙනවා මාධ්‍ය ඇතුලේ දැවැන්ත ක්‍රියාවලියක් ක්‍රියාන්විතයක් මොළසේදීමක් ඔහු කරගෙන යනවා. ඒ විතරක් නෙමෙයි අපි දන්නවා ජයසීලන් මහත්තයාට ආරක්ෂක අමාත්‍යංශයේ ඔහු සම්බන්ධව ආරක්ෂක හේතුන් මත මේ කියලා තියෙන මෙන්න මෙහෙම කාරණයක් රාජ්‍ය බුද්ධි සේවාව. ඒක ඔබට බලා ගන්න පුළුවන්. මේකේ පිටපත් මන් දෙනවා. ඔහු සම්බන්ධ සිකියුරිටි ක්ලියරන්ස් දෙන්න බෑ කියලා මේ දාලා තියෙන්නේ. මෙන්න මේක ආරක්ෂක අමාත්‍යංශයෙන් නිකුත් කරලා තියෙන්නේ. සිකියුරිටි ක්ලියරන්ස් දෙන්න බැරි පුද්ගලෙක් අපේ රටේ විදේශිකයෙක් සමග එකතු වෙලා විදේශයේ විශාල චෝදනාවට ලක් වෙච්ච පුද්ගලෙක් එක්ක අපේ රටේ ව්‍යාපාරවල මාධ්‍ය කියන එක බරපතල විදිහට අත්පත් කරගෙන ඊළඟට අත්පත් කරගනිමින් ඉන්නවා. ඒ වගේම තමයි අපි දන්නවා මෙයාගේ මේ දේශපාලනය අලිරාජා භාස්කරන් ක්‍රීඩාවට උනන්දු කරනවා. මේ T20 ගේමක් තමයි යා මේ දේශපාලනයේදීත් ගහන්නේ. ඇයි මං එහෙම කියන්නේ T20 දේශපාලනය කියලා? බලන්න හොඳට. සුභාස්කරන් අලිරාජා දේශපාලන පක්ෂ මිලදී ගන්නවා. අපි දන්නවනේ ක්‍රිකට් කණ්ඩායමුත් මිලදී ගන්නවා. ලෝකේ රටවල් T20 ගහනකොට එක එක කණ්ඩායම් මිලදී ගන්නවා. දේශපාලනෙත් එහෙම තමයි. මෙයා මිලදී ගත්ත දේශපාලන පක්ෂ තමයි දැන් ඔය ගිහලා පැමිණිලි කරන්නේ. ඒවා බොරු නම් ඒකේ ඉන්න ප්‍රධානීන්ට ඔප්පු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මැච් වලට ඔට්ටු අල්ලනවා. දැන් මොකද්ද මේ? මේ මොකද්ද ඔට්ටු අල්ලන්නේ? දේශපාලන වාසි කීපයක් අරගෙන මැතිවරණයට දාලා මන්ත්‍රීවරු කණ්ඩායමක් ඇතුළට යවන්න සල්ලි පොම්ප කරනවා. මේක තමයි ඔහුගේ මේ දේශපාලන ඔට්ටුව. ඊළඟට ඔහු බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේකෙන්? දිනන පක්ෂයෙන් අපිට ආරංචි තියෙන විදිහට ඔහුගේ බිරිඳ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුව යවන්න තියනවා කියලා විශ්වාස කටයුතු
ආරංචි මාර්ග වලින් දැනගන්න තියෙනවා බොරු නම් ඔප්පු කරන්න පුළුවන් ඔවුන්ට විරුද්ධව කියන්න පුළුවන් මොකද අපි තාමත් දැකලා නැහැ ජාතික ලයිස්තුව අනිත් දේශපාලන පක්ෂවල ජාතික ලයිස්තුව කියනවා මෙහෙම විද්වතෙක් උගතෙක් බුද්ධිමතෙක් ආචාර්ය කෙනෙක් මහාචාර්ය කෙනෙක් මෙහෙම ඉන්නවා කියලා එක්ක ව්‍යාපාරිකයෙක් ව්‍යවසායකයෙක් කලාකාරයෙක් සාහිත්‍යකරුවෙක් හැබැයි අපි ජාතික ලයිස්තුව දැකලා නැති නිසා අන්න රටේ ජනතාවට හංගල ගහන ගේමක්ද කියලා අපිට සැකයක් තියෙනවා ඒක ඕන කෙනෙකුට ඔප්පු කරන්න පුළුවන් මම වැරදි නම් නිවැරදි කරන්න පුළුවන් ඊළඟ කාරණේ තමයි අපේක්ෂකයන්ට මුදල් දුන්නේ නැහැ කියලා රවි කුමුදේශ් මහත්තයා දිගින් දිගටම මාධ්‍යවල ප්‍රකාශ කරනවා මම කියන මුදල් දුන්නා අපේක්ෂකව දිස්ත්‍රික්ක නාමයක 160ක් ඉන්නවා 160ට පළවෙනි වටේ ලක්ෂ 10 ගානේ දුන්නා ගත්තේ නැත්නම් ගත්තේ නැති අය කවුරු හරි කියන්න කියන්න මම කියනවා ගත්තා රවි කුමුදේශුත් ගත්තා කරුණාකරලා දේශපාලනයේදී මුදල් ඕන බව දන්නවා වියදම් යන බව දන්නවා මුදල් නැතුව දේශපාලනයක් කරන්න බෑ වෙනද ව්‍යාපාරයක් කිසි දෙයක් කරන්න බෑ එහෙමනම් මුදල් ගත්තේ නැහැ කියන රවි කුමුදේශ් තමන් කියනවා අඩු ගන්න තමන්ගේ හෘද සාක්ෂියට එකව ගත්ත මුදල කියන්න ලක්ෂ 10ක්ද 15ක්ද 20ක්ද 100ක්ද කියලා එහෙම නැතුව ජනතාව ගුණාටම් දෙමින් අපිට සතයක්වත් දුන්නේ නැහැ කියන්න එපා මොකද අලිරාජා මේ පක්ෂයට ලක්ෂ කෝටි 40ක් 50ක් 100ක් මේ වෙනකොට වියදම් කරලා තියෙනවා එහෙම නැත්තම් මේ විදිහට මේ කැම්පේන් එකක් කරන්න බෑ ඒ නිසා තවදුරටත් ජනතාව රවට්ටන්න එපා කියලා මම රවි කුමුදේශ් මහත්තයාගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා ඒ වගේම තමයි තවදුරටත් ඔවුන් කියනවා මේක මේ ඒ කියන්නේ රංජන් රාමනායක මහත්තයත් කියනවා TM ඩිල්ෂාන් මහත්තයත් කියනවා රවි කුමුදේශ් මහත්තයත් කියනවා මේ පක්ෂය අලුත් පක්ෂයක් කියලා මම දන්නේ මොන පදනමක් මත මොන සාක්ෂි මත මොන කරුණු මත මේක අලුත් පක්ෂයක් කියනවාද කියලා අලුත් පක්ෂයක් නම් අලුත් පක්ෂයට අලුත් නිලධාරී මණ්ඩලයක් ඉන්න ඕනේ අලුත් ව්‍යවස්ථාවක් තියෙන්න ඕනේ අලුත් ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ අලුත් වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ දිස්ත්‍රික් සංවිධායකයෝ ආසන සංවිධායකයෝ අලුත් වෙලා ඉන්න ඕනේ මේක අලුත් නෙමෙයි මේක මැතිවරණ කොමිසමට ගිහිල්ලා බලපුවාම මේ පක්ෂය අලුත්ද නැද්ද කියලා තේරුම් ගන්න පුළුවන් ඉතා පැහැදිලිනේ ජයසීලන්ගේ සම්බන්ධය ඒතර ජයසීලන් කියන්නේ මීට පෙර එක්සත් කොංග්‍රස් පක්ෂෙත් ඉඳපු කෙනෙක් ඒක ඔහුගේ මේ මේ නිලධාරී මණ්ඩල වාර්තාවේ තියෙනවා ඉතින් එහෙම තියාගෙන කියන අලුත් පක්ෂයක් කියලා මේ කාවද රවට්ටන්න හදන්නේ මේක ඇවිල්ලා ඇත්තටම පුස්කාපු කේක් ගෙඩියකට අලුතින් අයිසින් කරලා තියෙන්නේ TM ඩිල්ෂාන් තහ රංජන් රාමනායක අයිසින් එක ගාලා තියෙන්නේ ඉතින් ඒ නිසා අපි කියනවා රංජන් රාමනායක මහත්තයාට සහ TM ඩිල්ෂාන් මහත්තයාට කරුණා කරලා තවදුරටත් මේ ජනතාව රවට්ටන්න එපා මේක පරණ පක්ෂයක් මේක පක්ෂයක් නෙවෙයි පක්ෂ තුනක් විඩෙන් විඩ කාලානුරූපව වෙනස් වෙච්ච එකක් රූපාන්තරණය වෙච්ච එකක් ඒ නිසා මේක කරුණා කරලා ඉදිරිපත් කරන්න කියලා කියනවා ඒ විතරක් නෙවෙයි අපි දන්නවා තව කියනවා මේ රවි කුමුදේශ් මහත්තයා මේ පක්ෂේ ජයසීලන්ගේ වුණාට ඡන්ද අපේ කියලා ඒක තමයි ලොකුම විහිළුව ඒගොල්ලන්ට ඡන්ද දෙන්න කලින් රවි කුමුදේශ් මහත්තයා දැනගන්න ඕන පක්ෂයට ඡන්ද දීලා තමයි අපේක්ෂයට ඡන්ද දෙන්නේ කියලා ඒ නිසා පක්ෂේ කොහෙටවත් ගෙනියන්න බෑ පක්ෂ ගෙනිච්චියත් ජනතාව අපිත් එක්ක කියලා කියනවා ජනතාව ඉදලා මොනවා කරන්නද ජනතාවත් අසරණ වෙනවා ඡන්ද ඉල්ලන ඒගොල්ලොත් අසරණ වෙනවා පක්ෂ වෙන අයිතිය වෙන කාටවත් ගියාම ඒක නිසා පක්ෂයයි සිය තියෙන්නේ කෙලින්ම ජයසීලන් හරහා සුභාස්කරන් අලිරාජාට කියන එක පැහැදිලි ඒ නිසා රවි කුමුදේශ් එහෙම කතාවක් කියලා තියෙනවා මාධ්‍යයේදී මං කියන්නේ ඒ වගේ විහිළු සපයන් එපා කියන කාරණය ඊළඟට එයා කියනවා රවි කුමුදේශ් මහත්තයා මාධ්‍ය සාකච්ඡාවේදී කියනවා නායකයව තෝරගත්තේ සමීක්ෂණයක් කරලා පරීක්ෂණයක් කරලා හැබැයි ඒ පරීක්ෂණයයි සමීක්ෂණයයි කරන වෙලාවේදී මම හිටියේ නැහැ රංජන් රාමනායකයි TL ඩිල්ෂානුයි තෝරගත්තේ සමීක්ෂණයකුයි පරීක්ෂණයකුයිලු විද්‍යාගාර පරීක්ෂණයක්ද දන්නේ නැහැ අර මීයන්ට පරීක්ෂණාගාර තියෙනවා වගේ එහෙම පරීක්ෂණාගාරවල තියලා හොයාගත්තා නම් තොරතුරු පත් කරගත්තා නම් තනතුරු වලට කවුද ඒ පත් කරපු පරීක්ෂකයෝ විද්‍යාඥයෝ විශේෂඥයෝ දේශපාලනය පිළිබඳ ඒක හෙළිදරව් කරන්නේ නැහැ ඒ කියන්නේ එහෙනම් මේක වෙන කාගේ හරි බලල්ලතකින් මේ තෝරලා තියෙන්නේ එහෙම නැතුව මේක රංජන් රාමනායක පක්ෂේ පටන් ගත්තවත් TM ජිල්ෂාන් පක්ෂේ පටන් ගත්තවත් නෙමෙයි ඒක පැහැදිලි ඔහුගේම වචනවලින් ඊළඟට අනිත් කාරණේ තමයි අපි දන්නවා මෙයාලා මේ
ලොකුම මාධ්‍ය ජාලය අරගෙන කරන්න හදන්නේ මොකද්ද? ඒක අපි බලන්න එපයි. කියන්නේ ප්‍රධානම කාරණය තමයි ලංකාවේ ජනතාවගේ ජන විඥාණය හිතන මතන විදිහ ඔවුන්ට ඕන විදිහට උපායශීලීව වෙනස් කරන එක. ඒ විතරක් නෙමෙයි. අපි දන්නවා ස්වර්ණවාහිනී EAP ආයතනය හරහා තිබුණා ETI කියලා ආයතනයක් මුදල් හා සම්බන්ධ ගැනුම්කරුවෝ මුදල් තැන්පත් කරපු අයගේ ඒගොල්ලන්ටත් මේ මුදල් ලැබුණේ නැහැ සම්පූර්ණව. ඒ වගේ දහස් ගණනක් මුදල් තැන්පත් කරවෝ මේ රටේ අසරණලා ඉද්දී ඉතා උපායශීලීව ඔවුන්ට වන්දි මුදල් ඔවුන්ට ලැබිය යුතු මුදල් ගෙවන්නේ නැතුව මේ ETI ආයතනයත් මේ EAP හරහා මේ කම්පැනිය අත්පත් කරගෙන තියෙනවා. අපි ඒ සම්බන්ධවත් ඉදිරියේදී කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි පහුගිය කාලේ මේ ගොල්ලෝ මේ SLT මොබිටල් ආයතනය මිලදී ගන්න කටයුතු කරා මැදිහත් වුණා. දැන් මාධ්‍ය ආයතන එක පැත්තකින් මාධ්‍ය ජාලයක් අරගෙන අනිත් පැත්තෙන් ඇයි මේ SLT ආයතනය මිලදී ගන්න කටයුතු කරන්නේ? ඒක අපි බලන්න ඕනේ. මේ SLT ආයතනය තමයි ලංකාවේ සංනිවේදනය හා සම්බන්ධ ප්‍රබලම ආයතනය. මේක තමයි සියලුම ලංකාවේ ජංගම දුරකථන සියලු දේවල් රැහන් රහිත රැහන් සහිත ලෑන්ඩ් ෆෝන් මේ ඔක්කොගෙම තොරතුරු දත්ත පද්ධතිය තියෙන්නේ. හැම පුද්ගලයෙක්ගෙම පෞද්ගලික තොරතුරු පවා මේකට අදාළයි. මොකද අපි ඒක පුරවලා දෙනවා ඇප්ලිකේෂන් එකක් ඒකේ තියෙනවා. එතකොට මේක ගන්න ඇයි මේ? මෙයාට මොකද්ද මේ SLT මොබිටල් ආයතනය ගන්න තියෙන උවමනාව? මේ දත්තවල තියෙන වටිනාකම මොකද්ද? මෙන්න මේකෙදී තමයි අපේ රටේ අපි දන්නා යුද්ධයක් තිබුණු රටක්, ත්‍රස්තවාදී ක්‍රියාත්මක වෙච්ච රටක්, සහනාල් ලගාපු රටක්, මේක ඇතුලේ මේ මාධ්‍ය ජාලා සහ මේ SLT වගේ මොබිටල් ආයතන, මේ සංනිවේදන ආයතන අපේ රටේ ජාතික ආරක්ෂාවට ඉතාම වැදගත්. ඒ නිසා මේ ගන්න හදන එකේදී අපි මේක ආරක්ෂා කරගත යුතුයි, පරිස්සම් කරගත යුතුයි. මේ වගේ ආයතනට යන්න නොදී. එතකොට ඇයි මේ මෙගාහට් 700ක් මේගොල්ලෝ මේ 5G හරහා ගන්න තියෙන්නේ? මෙන්න මේක අවදානමක්. අපි රටේ ජනාධිපතිවරයාට කියනවා, ආරක්ෂක ඇමතිවරයාට කියනවා, ආරක්ෂක අංශවලට කියනවා, වහාම මේ පුද්ගලයා සහ මේ පුද්ගලයා හා සම්බන්ධ ආයතන, මේ රටේ තොරතුරු, දත්ත, සංනිවේදන ජාලා, නාලිකා, මේ මිලදී අරගෙන කරන්න හදන දේ පිළිබඳව වහාම සොයා බලන්න, පරීක්ෂණ කරන්න කියලා කියනවා. මොකද අපිට මේ පිළිබඳ සැකයි. අනික් අතට ඊළඟට රංජන් රාමනායක මහත්තයා දිගින් දිගටම කියනවා මේ එයාලට කළු සල්ලි තියන අය උදව් කරන්නේ නැහැ, සුදු සල්ලි තියන අය විතරයි උදව් කරන්නේ කියලා. අපි ඒහින් දම හොයලා බැලුවා, ඇත්තටම අලිරාජා භාස්කරන්ගේ සල්ලි කළුද සුදුද කියලා. මම කියන්න කැමති අලිරාජා භාස්කරන් ප්‍රංශයේ මුදල් විසුද්ධිකරණය සහ බදු වංචා කිරීම වෙනුවෙන් දඬුවම් ලබලා තියෙනවා ඔහුගේ ආයතනය. ඒ වගේම එක්සත් රාජධානියේ මේ වෙනකොට දේශපාලන පක්ෂවලට අපේ ලංකාවේ වගේම එහෙ එයා හොඳට කප් ගහලා ඇවිල්ලා තියෙන්නේ එංගලන්තයේ දේශපාලන පක්ෂවලට විශාල ලෙස අල්ලස් විදියට මුදල් දීලා, ඒ වගේම බදු වංචා කරලා මුදල් විසුද්ධිකරණය යටතේ මේ වෙනුවෙන් විමර්ශනයන් ක්‍රියාත්මක වෙනවා. ඒ විතරක් නෙමෙයි, ඉන්දියාවේ මුදල් විසුද්ධිකරණය සම්බන්ධ පැමිණිලි ලැබිලා ඔහුගේ ආයතන සියල්ල මේ වෙනකොට ඉන්දියානු බුද්ධ්‍යංශ විසින් ආරක්ෂක අංශ විසින් රේඩ් කරමින් ඉන්නවා, විමර්ශනය කරනවා. තවත් ඕස්ට්‍රේලියාවේ මෙයාට අර මේ සංනිවේදනය ගැන කියවනේ. මෙන්න මේකේ ඕස්ට්‍රේලියාවේ අලිරාජා සුභාස්කරන්ගේ චෝදනාවක් තියෙනවා, පාරිභෝගිකයන්ගේ දත්ත හෙළිදරව් කිරීම, එහෙම නැත්නම් අනාවරණය වීමක් සම්බන්ධව ඔහුට දඬුවම් කරලා තියෙනවා, ඩොලර් ලක්ෂ 6ක දඩයක් ගහලා තියෙනවා. ඕස්ට්‍රේලියාවේ මිනිස්සුන්ගේ දත්ත හොරා අරගෙන ඒක අනාවරණය කරලා ඕස්ට්‍රේලියාවටත් වැඩේ දුන්න පුද්ගලයෙක් ලංකාව මොකද්ද?
अभी क्या विहर गिले काट खाद्य मुकाद ये तम अभी टिया एनिसा मेन मे पी बंधव सोया बला की मम इलाट रंजन राम नायक दंगे कियपु सुधुक्कीगे कलुशाली संबंध मे वार्ता बट इधरपत्कर्ण मेके तीयनवा शेड्यूल के अटते एकेक अटवाली करपू मूल्यवंच दत्तवंच देशपालन अंट सलिदीला देशपालन पक्ष बलट करपू अंच मे सियाल रटेन रटट बलागन पुलवा मत सामग ये सर मदिशा कच्चावेदि वाद विवाद करपेम सहोदर की पदने ये गोल्लांट अत्मा इला हिटनवा करुणाकर् चंद इला कली चंद इला कायकद कौर सामगद मुन हेतु होयाबला की मे तीन तोर तोर मेके तीन रटवा फ्रांस जर्मनी आयर्लैंड मे एक रटवा यागिहिला करपू विश्वकर्म वेड ईलंगट यूरोपियन यूनियन इंडिया ऑस्ट्रेलिया स्पेन यूएसए मे वगे रटवा विशाल प्रमाणेक या करपू नीति विरोधी क्रिया संबंध तम मे हेल धरव करें मेकअप युबगे वाट्सअप समूह मध्य जालेट अभी मे साकाच्या पास उदाहरण इतने पास उबटत्व की मतनो आदरणीय मध्य सहोदर सहोदरी अनेकुत मध्यायतन वलट मे मम की करुणु सत्यद असत्यद बोरुद एत्तद इताम विमर्शनशीलि होयान्न गवेषणात्मको होयान्न मम कियन वाट मेक विश्वास करन्न एपा मटत बोरु कियन्न पुलुवन् किला हितन्न पुलुवन्ने समहारु हेम चोदना करनवाने मम कियन्न अमूलिक पट्टपाल बोरु किला पट्टपाल बोरु नम मम्मे तोरतुरु दत्त सहितव इदिरिपत् करपु वार्ता करुणाकल्लेवन् एहेम नेमेयि किला ओप्पु करन्न पुलुवन् एक अलिराजा भास्करन् महत्याट ओप्पु करन्नत् पुलुवन् पक्षे महालेखम जयशीलन् महत्याट ओप्पु करन्नत् पुलुवन् एक पक्षे लेखम किला पक्षे नायकया किला कियागन्न रंजन रामनायक महत्याटत् ओप्पु करन्न पुलुवन् एहेमनम् ऐ अलिराजा भास्करन् लंकावे इन्ने ओहु रटवल 26क क्रियात्मक वेन व्यापार सहित देशपालकेक लंकावट अविल्ला इन्ने ऐ लंकावट अविल्ला इन्ने मेन्न मे मं कियपु ए रटवल वलट दैन यन्न बै ओहु संबंध विमर्शन वेनवा परीक्षण वेनवा ओहुगे आयतन टिक रेट करनवा दंडुवम देनवा ए हिंद तमाय लंकावट अविल्ला इन्ने एहेम नैतुव लंकावट आदरयट नेमेयि ओक तमाय ईलंग प्रधान कारणे अनित् कारणे तमाय अपि दन्नवा अपे रटे अलिराजला देशपालन पक्ष मिलदी अरगेन माध्य आयतन मिलदी अरगेन इदिरि देशपालन करणमक् गहन्न मुन विधियट हो उत्साह करद्दी अपि दन्नवा दकुणु इंडियावे तमिलनाडुवे तलपति विजय अपे कलाकार कौरु रसिक आदरय करनगेन ओहु देशपालन व्यापारयक् पटन् गत्ता मे हेम एकक् मेन्ने समांतरव हुदर होयला बलन्न देशपालने लोक देशपालने बलन्न कोहाटद ओहुगे संबंधे तियेन्ने ओहु मोकद्द इंडियानु देशपालने अतुले भूमि अतुले ओहुगे क्रियावलिय मोकद्द मोकद्द लंकावे देशपालने अतुले अलिराजागे भूमिकाव निकंग होयला बलन्न मेवा अतर यम किसी संबंधयक् अंतर संबंधयक् तियेनवद मे ओण केनकोट होयला बलन्न पुलुवन् अंतर्जालयेन होयला बलन्न पुलुवन् दन्न तोरतुरुलिन् होयला बलन्न ए निसा अपि कियन्ने अपे रटे पहुगिय कालवल बोंब पिपुरुवा पिपुरुवाट पस्से तमयि परीक्षण करन्ने वार्ता इदिरिपत् करन्ने पार्लिमेंतुवे कथा करन्ने हेमदेम करन्ने अपि मे करन अनावरणय करन्ने पिपुरुवाट पस्से करन साकच्छा नेमेयि पश्चात् मरण परीक्षण हो पक्षात् वार्ता नेमेयि मे अपि कियन्ने अनागतये माध्यम सन्निवेदनयेन देशपालनयेन अपे रट तुल पुपुरन्न तियेन बोंबयक् पुपुरन्न कलिन् अपि अनावरणय करनवा ए पिलिबंद सोया बैलीम रटे देशपालकयन्ट आरक्षक अंशवलट सियलु दिनाट आयिति एवगे माध्यट आयिति ए पिलिबंद सोया बलन्न कियन एक अपि अनावरणय करनवा एवगेम तमयि अवसान वशयेन कियन्न ओने मेतुवक्कल मे देशपालन क्रियावलिय पिलिबंदव कवुरुत् मेहेम अवदानमक् अरगेन प्रकाश करे नै पहुगिय दवसक दक्कन्ने मम एनकोटत् मट तिबुणु तर्जनयन् ने वाहनयट गहनवा हू कियनवा कै गहनवा ए कागे हरि बलल्लत् तमा एकेन अनुन्गे मतयक् इवसा नैति प्रजातंत्रवादीव अदहस् प्रकाश करन्न इड देन्ने नैति ए वगे पिरिसक् मे एक्सत् प्रजातंत्रवादी हंडपक्षेत् कोटसक् इन्नवा एक अलुत् कीवट अलुत् नै परण बडुम तमयि इन्ने एक अंदुरगन्न पुलुवन् हसिरीमेन् भावितावेन् अध्यापनयेन् ओवुन्गे वृत्तियेन् ओवुन्ट तियेन पोलिस् पेमिनिलि वलिन् उसावी यन नडु वलिन् ए कैको गहनाय गेन होयला बलन्न पुलुवन् ओबट पुलुवन् एव होयला बलन्न
किसी प्रश्न आज्ञा यह मम की मम गे लघु जीवित अवधानम मट दम पलवि मध्य साकाचा पशे दुर्गथ नैम अविले हिंग इन ने दिए बिरीद असना असनी पै ने दिए दर्व दिना कोहेद इसकोले अने प्रश्न आज्ञा ने दमी मुनवा दहाँ इतकोट दें ये रात को कावे विधि हेट मे गोल्लो हुदाई की अलतमा ये गोल्लो कोल दिनी सा मट जीवित तारजने तीयनवा मंग एक दैनगिन मेक अनावरण करे मंगण हिता नैतु मगे रखिया वाही मूना मगे देशपालने की मे मे पक्ष अपेक्षक नैतु गिया देशपालन अवस्थाव इवागे मैं दरुअंट सह बिरीदट मट तारजने तीयन एन सा मम इला हिटिनवा हेमदेनागेम माव बेरगण किल मे कि मे रट बेरगण अनागते पुपरण बोमे नवत्तगण निश्चयकंडन अभी हेमोम मे सामग एक एक माध्यवेदींद देशपालज्ञंद कऊद किल मे सामजे ओनाम पुर्वशीकुट ये संबंध हटयत करंड पुलवांग मम बार इदन जनतावट जनतावतीर्णे करंड मिच्चर काल्यक मे अभी साम काम्यो दिदास नमे पसे मेरट इदिरेट गमंकरण मोहतक देशपालने विविध परिवर्तनीय साधनीय अवस्था सिद्धवेन मोहतक अदहस दीम पिलिबंधव मटतीन तरजने पिलिबंधव मम मे संबंध विमर्शने करण पोलिस्पति तुमागे आरक्षक अंसोलिंग मगे सा मगे दरुपौले आरक्षा बलापुरत्वेन वा इवगेम मे संबंध इदिरेटा मत समग कटेतुकर जनतावट इकतुन किल की हेम कि उभगे यां प्रश्न आगती एक अदास दक्का इड लबादे मगे अदास दक्की नवत्तना भूमि स्तुति।